Hello friends, ඉතින් අදත් මං ආවේ කොහොමද YouTube එකෙන් AI videos හදන්නේ කියලා. බලන්න අපි මේ ප්ලස් අයිකන් එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ අපි මේ වීඩියෝ කියන එකට යන්න ඕනේ. ආයේ මේ ඊට පස්සේ මේ ඔයාලට මෙතන Gemini වගේ එකක් තියෙනවා. ඒක ටච් කරන්න. ඊට පස්සේ මේ AI Playground කියලා එයි. එතකොට ඔයා කරන්න ඕනේ බලන්න මේ මං ඔප්ෂන් එකක් කියන්නම්. මේ make photo to video කියන එකෙන් ඔයාලට පුළුවන් ෆොටෝ එකක් අරගෙන ඒක ඔයාලට වීඩියෝ එකක් කරන්න පුළුවන්. දැන් මේ මගේ අතු ගාන එකක්. ඒ වගේ මේක මූව් කිව්වහමත් ඒක එක එනවා. අපි දැන් යන්න ඕනේ ක්‍රියේට් වීඩියෝ කියන එකට. මං දානවා man go with match matched legs and අയ്යෝ වැරදුනානේ, match two legs and two hands and mouth and nose. ඊට පස්සේ ඔයාලා දාන්න ඕනේ and he නෑ වැරදුනා, it say මම අබ මම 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 අබ අබ ගෙඩියක්. ඊට පස්සේ ඉන් සිංහලා. ඊට පස්සේ මේ ක්‍රියේට් කියන ඔප්ෂන් ඇරෝ එක මෙතන මේ ක්‍රියේටිං කියලා එනවා. ඉතින් ඔයාලට මේක තප්පර 25ක් තප්පර වගේ යනවා. තප්පර 25ත් තප්පර 35ත් වගේ වීඩියෝ එක මේ වෙන්න යනවා. එහෙම තමයි. ඉතින් අනිත් ඒවා ගැන ඉතින් විනාඩි 5 විනාඩි 10 යන එක මේක එහෙම හරි හදාගන්න පුළුවන් එක වාසියන්නේ. ඉතින් අපි ඒ හින්දා තමයි කියන්නේ ඔයා අනිවාර්යෙන් YouTube එකෙන්ම හදලා බලන්න. ඔයා ෆස්ට් එක ෆ්ලෝ එහෙම හදනවා. සමහර කට්ටිය ප්‍රොම්ප්ට් ගන්නට පැය ගණන් නාස්ති කරනවා. ඒ හින්දා මේක විනාඩි 10ක්වත් යන්නේ නෑ. මෙන්න මේ තප්පර 25 තප්පර 35ක් විනාඩියක් උපරිමයි මේ ලොකු ඒවා නම්. ඔන්න බලන්න දැන් your video කියලා මේ අපි දැන් වීඩියෝ එක චෙක් කරලා බලමු. Mama. Aba. Gediak in Sinhla. Mama. ඉතින් මේ වගේ Aba. ඔයාලට Gediak මේ in download Sinhla. කියන එක ඔප්ෂන් එක ඔබාගෙන ඉන්න ඕනේ. Mama. Aba. Gediak in Sinhla. ඉතින් මේක ඩවුන්ලෝඩ් වුණාම ඔයාලට කරන්න තියෙන්නේ Mama. එච්චර. ඊට පස්සේ ඔයා අප්ලෝඩ් Aba. කරන්න හදනවා. Gediak in Sinhla. ඊට පස්සේ ඉතින් මම ගියා අදට.